2014. This is your boy Big Doggy. Yes, I'm back. I'm back. I'm back. Yes, I'm back. I'm back. I'm back. Yeah. මචං මගේ රැප් සෙල්ලම මීගමු ලෙල්ලමේ ආතල් ගත්තේ. අද කුඩු කර ආතල් උඹලගේ බේගල් රටම විලාපේ. රස විඳ විඳ අඬලම කිච වුණු පොරවල් නන්නත්තාරේ. දුරකථනෙට යට විය ලිය විය මලගම ගීත කලාවේ. සරද මහරජ හඳුනා දෙන්න මගේ නම, මගේ ගම මීගමුව වාසගම අසම සම මගේ කට හැකර කට නලියයි මේවා දැක දැක නැවත ඉපදීම මරුවා උඹේ අත ළඟ. සෙල්ල මහ පාරේ ඔටුන මගේ බාරේ මම රැප් කරේ උඹලා කිරි බොන කාලේ. පාතාලේ අයාලේ අය ඉස්පිරිතාලේ අස්වැ නිදි උඹේ අම්මාගේ ඉස්තාලේ. සැරසෙන් හෙලවෙන් කෙලොනටයි හෙළුවෙන් රිද්මෙට පැත්තේ ගැහුවා වගේ පොල්ලේ. ආවත් බොරුවෙන් යන වෙන හොම්බෙන් රං කඳ කියපම් මගේ නම සද්දෙන්. නැවත ඉපදීම සාතන්ගේ අඩවිය අනිච්චාව සංඛාර සංගීත කරලිය හදු පිපෙන තරු සමග කම්බ හොරු බිහිවිය ජෝති ක්ලැරස් ආචාර සමග සුදු අරලිය. මචං මගේ රැප් සෙල්ලම මීගමු ලෙල්ලමේ ආතල් ගත්තේ. අද කුඩු කර ආතල් උඹලගේ බේගල් රටම විලාපේ. රස විඳ විඳ අඬලම කිච වුණු පොරවල් නන්නත්තාරේ. දුරකථනෙට යට විය ලිය විය මලගම ගීත කලාවේ. විසිවෙනි සියවස අනුවේ අවසානය ගොඩක් අයට අමතකයි අපේ පුරාණය. ඇස් රතු කළත් මගේ කතා විලාසය අභිලාෂය නවත්තන්න වෙන විනාශය. කොල්ලන්ගේ හිත් මල් වගේ හින්දා ටීවී එකේ හොටු පෙර පෙර ඇඬුවා. කුලියට අඬන උඹලා ටික හින්දා පිරිමි ජාතිට තුප් නොදකින් කිව්වා. අපි ගිනි වෙන් දෙසි වෙයි හවසට පැකේජ් එකට දැන් ලක්ෂ පහේ ලන්සුව. කළු කඩකාරයින්ට හොඳ තල්ලුව මෙගා ටෙලි නළුව පාර හිඟමනට. පිරිමි කමක් නැති සොකඩයෝ හින්දා මුළු කර්මාන්තෙම පල්ලම් බැස්සා. බඩ මුදලාලි අද ටීවි අස්සේ රිංගා ජවුසම් නටයි උන්ගේ සල්ලි බලේ හින්දා. මේක තමයි මගේ රැප් සෙල්ලම. රැප් උපත, රැප් විපත, රැප් නැවත ඉපදීම ඔක්කොම මෙතන. මීගමුව කොළඹ නුවර අනුරාධපුර විතරක් නෙමෙයි මුළු ලංකාවම එක්ක සෙට් වෙන්න අපිත් එක්ක මේ රැප් ගේම් එකට. මචං මගේ රැප් සෙල්ලම මීගමු ලෙල්ලමේ ආතල් ගත්තේ. අද කුඩු කර ආතල් උඹලගේ බේගල් රටම විලාපේ. රස විඳ විඳ අඬලම කිච වුණු පොරවල් නන්නත්තාරේ. දුරකථනෙට යට විය ලිය විය මලගම ගීත කලාවේ.